දැන් අපි කතා කරමු ඩිෆ්ලෙක්ෂන් කියන චෙස් ටැක්ටික් එක සම්බන්ධව. අපි ඩිෆ්ලෙක්ෂන් කියන චෙස් ටැක්ටික් එක චෙස් උපක්‍රමයේ භාවිත කරනවා නම් අපි සිදු කරන්නේ ප්‍රතිවාදියාගේ යම්කිසි ඉත්තෙක්ට එයා දැනට ඉන්න කොටුව එහෙම නැත්නම් රෑන්ක් එක ෆයිල් එක විකරණය අතහැරලා ගමන් කරන්න බල කරනවා. මේක තමයි සරලව ඩිෆ්ලෙක්ෂන් කියලා කියන්නේ. මේ විදිහට අදාළ ඉත්ත ඒ තමන් ඉන්න කොටුව අතහැරලා ගමන් කරලා පස්සේ සිදුවෙන දේ තමයි සමහර ලාවට තමන්ගේ රජතුමාගේ පිහිටීම නිරාවරණය වෙනවා. එහෙම නැත්නම් තරමක වටින ඉත්තෙක්ගේ පිහිටීම නිරාවරණය වෙනවා. කොහොම හරි අර අදාළ වටින ඉත්ත එහෙම නැත්නම් රජතුමාගේ පිහිටීම තරමක් දුරට හෝ ආරක්ෂා කරගෙන හිටපු ඉත්ත තමයි අපි වෙනත් කොටුවකට ගමන් කරවන්න සාමාන්‍යයෙන් බල කරන කම්බිනේෂන් එකකදී එහෙම නැත්නම් ඇටැක් එකකදී. එදින ඔන්න අපිට පිහිටීමක් හඳුනා ගන්න පුළුවන්. මේ පිහිටීමේදී කළු පිල්ටයි ඇදීම වාරෙති. කළු පිල්ට මොන වගේ ඇදීම්ද ට්‍රේඩා කරන්න පුළුවන්. ඩිෆ්ලෙක්ෂන් කියන වචනය නිර්වචනය කරද්දී එහෙම නැත්නම් මේ වචනේ තේරුමම කියද්දී කිව්ව වචනයක් අපි ඉත්තෙක්ට බල කරනවා කියලා. බල කිරීමක් කියලා කියන්නේ මොකද්ද? චෙස් වල. චෙස් වල බල කිරීම තුනයි තියෙන්නේ. එකක් චෙක් ප්‍රහාර, අනිත් එක ඉත්තේගේ කැපීමක්, අනිත් වර්ගය ඉත්තේට සිදු කරන තර්ජනයක්. ඉතින් එතකොට forcing moves මෙන්න මේ චෙක් ප්‍රහාර ඉත්තේගේ කැපීමක් එහෙම නැත්නම් ඉත්තේට සිදු කරන තර්ජනයක් කියන ඇදීම් වර්ග තුන අපිට forcing moves විදිහට නම් කරන්න පුළුවන්. එතකොට forcing moves බලනවා නම් අපිට ඉතාමත් පහසුවෙන් deflection කියන මෙන්න මේ chess tactic එක හොයාගන්න පුළුවන්. ඔන්න මම සරලව කියලා දුන්නා කොහොමද deflection කියන chess tactic එක හොයාගන්න කියලා chess පූර්ව මත. ඔන්න තියෙනවා පිහිටීමක්. කළු පිල්ටයි ඇදීම වාරේදී. ඔයාලට පුළුවන් ද බලන්න ඉතාමත් ඉක්මනින් මේ පිහිටීමේදී කළු පිළ ජයග්‍රහණය කරන්න කොහොමද කියලා. එහෙම නැත්නම් කළු පිළට වාසිදායක පිහිටීමක් ලබා ගන්න කොහොමද කියලා හොයාගන්න. ඔයාලට මම පුංචි උදව්වක් කරනවා. ඔයා බලන්න forcing moves චෙක් ප්‍රහාර ඉත්තන්ගේ කැපීම ඒ වගේම ඉත්තන්ට කරන්න පුළුවන් තර්ජන. මේ ඇදීම් වර්ග තුනෙන් ඔයා පිහිටීම් බලද්දී ඉතාමත් ඉක්මනින් නිර්වද්‍ය පිහිටීම බොහෝ සාපේක්ෂ පිහිටීම් වලදී හොයාගන්න පුළුවන්. අපිට forcing moves කිහිපයක් හඳුනා ගන්න පුළුවන්. bishop cut a3, queen cut b2 check. ඊට පස්සේ අපිට queen cut f2 උනත් හඳුනා ගන්න පුළුවන්. මොකද ඉතින් කැපීමක් නේ. ඊට පස්සේ bishop g4 ඇදීම, bishop g5 ඇදීම. මේ අතරින් මොකද්ද හොඳම ඇදීම? queen cut b2 ක්‍රීඩා කරන්න බෑ. සුදු පිළේ queen වලින් කැපෙනවා. ඊට පස්සේ rook වරයන් කැපුවොත් ඒක එච්චරම සාර්ථක දෙයක් නෙමෙයි. bishop ගෙන් අපිට a3 pawn කපලා b pawn ගෙන් කැපුවොත් queen b1 කොටට අරගෙන යන්න බෑ. knight වරයන් කැපෙනවා. එතකොට අපි මේ ඇදීම් දෙක අයින් කරමු. මේ දෙක ක්‍රියාත්මක කරන්න බෑ. හැබැයි මතක තියාගන්න forcing move එකක් හරියට හොයාගත්තොත් අර අපි කලින් කතා කරපු forcing moves එකිනෙකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම දැන් අපිට f2 pawn ගන්න බෑ. ඒක අනිවාර්ය බ්ලන්ඩ් එකක් queen වරෙන් කැපෙනවා. හැබැයි bishop g4 ඇදීම අපිට එහෙම අතාරින්න බෑ. bishop g4 වලට පස්සේ f3 ට්‍රේඩා කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ඇදීමක් try කරන්න පුළුවන්. bishop g4 ඇදීම අපි මෙතනදී try කරොත් මම නම් හිතන්නේ rook වරයා f1 කොටුනේ ගොඩක් හොඳයි. මොකද මේ f4 වල කොටු දෙකක් ඉදිරියට ඇවිල්ලා අනාගතයේදී bishop g5 හරහා එල්ල වෙන පුළුවන් පින් එකක් වළක්වන්න පුළුවන්. ඉතින් එතකොට අපිට bishop g5 ඇදීමත් සාර්ථකව අතහරින්න පුළුවන්. ඊටු වෙන්නේ bishop g5 පින් කිරීමක් සිදු කරනවා. හැබැයි bishopට කිසිම ආරක්ෂාවක් නැහැ. coin වරකින් කපන්න පුළුවන් bishop වර. අපිට එතකොට ඒ ඇදීමත් අතහරින්න වෙනවා. හැබැයි බලන්න අපි කලින් forcing move එකක් හොයාගත්ත queen cut b2 check එක. එතකොට coin වරේ හිටියා b2 කොටුව ආරක්ෂා කරගන්න රජතුමාගේ සහායට. හැබැයි bishop g5 ඊට පස්සේ queen cut g4 ට්‍රේඩා කරොත් b2 කොටුවේ ආරක්ෂාවට දැන් ඉන්නේ රජතුමා විතරයි. ඒ කියන්නේ queen cut b2 කියලා කියන්නේ checkmate එකක්. සරලව මෙන්න මේකට තමයි අපි deflection කරනවා කියලා එහෙම නැත්නම් deflect කරනවා කියලා කියන්නේ යම් කිසි chess එකක්. ඉතින් එතකොට නිර්වද්‍ය ඇදීම මේ පිහිටීමේදී bishop g5 coin වරේට බල කරනවා. ඔයා දෙවෙනි රෑන්ක් එක අතහැරලා ඉන්න b2 කොටුව ආරක්ෂා කරන එක අතහැරලා ඉන්න කියලා. අතහැරලා આવොත් සරලව checkmate එකක් b2 කොටුවේ rook කරයා queen වරේට ආරක්ෂාව සපයලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ දේ කරන්න බෑ. ඉතින් එතකොට සිදු කරන්න පුළුවන් මොකද? අපිට සිදු කරන්න පුළුවන් දේ තමයි අපිට පුළුවන් උත්සාහ කරන්න මේ pin එක f4 ඇදීම හරහා වළක්වන්න. හරි. දැන් අපි bishop attack කරලා දැන් අපි මොකද කරන්නේ? අපිට පුළුවන් මේව කපන්න. ආපහු කැපුවොත් checkmate b2 කොටුව.
මම ඔයාලට කලින් කිව්වා නේද bishop g4 ඇදීම try කරන්න බැරි හේතු උත්සාහ කරන්න බැරි හේතුව. අපි කෝ රුක් කරා යනවා කියලා d කොටුවෙන් ඉඳලා f1 කොටුව ඊට පස්සේ bishop g5 try කරොත් ප්‍රශ්නේ මොකද්ද? දැන් f4 ට්‍රේඩා කරන්නේ පෝන් වලට ඉත්තෝ දෙදිනෙකගේ ආරක්ෂාව සහිතව. මේක සුදු පිළට වාසිදායක පිටීම. ඉතින් අර ඇදීම එකිනෙකට එකක් සම්බන්ධයි. දැන් අපි හොයාගත්ත නැදීම bishop g5 ඊට පස්සේ දැන් බලමු. දැන් queen වරකින් ගන්නවත් බෑ f4 ට්‍රේඩා කරන්නත් බෑ. මොකද කරන්නේ? අපි ඒක ඇදීමක් ඉදිරියට හරිය අරගෙන යමු. මම ඉතින්දි queen වරෙන් ගන්න බෑ checkmate වෙනවා. king b1 වගේ ඇදීමක් උසා කරොත් අපිට අනිවාර්යයෙන්ම queen වරෙන් දිනා ගන්න පුළුවන්. ඒක අපිට අතහරින්න පුළුවන්. හැබැයි තරමක් අභියෝගාත්මක ඇදීමක් තියෙනවා knight a4 ඇදී. අපේ queen වරේට පහර දීලා. මොකද කරන්නේ? අපිට පුළුවන් forcing moves වලට ආපහු අවධානය දෙන්න. check ප්‍රහාරයක් අනිවාර්යයෙන්ම ඉවත් කරලා ඉන්නවා. ඒතකොට check ප්‍රහාර වලට තමයි forcing moves වල ප්‍රමුඛතාවය හිමි වෙන්නේ. අපි කරන්නේ සරල queen වරේ කරනවා check ප්‍රහාරයක් ඒක ඉවත් කරන්න. rook කරගෙන රජතුමාගේ ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි queen d4 queen e3 වගේ ඇදීම ට්‍රේඩ් කරනවා. අපේ queen වරේ ආරක්ෂාවට ආරක්ෂිත කොට උඩ අරිනවා. කළු පිළ ජයග්‍රහණය කරනවා ඉතාමත් පහසුවෙන්. ඉතින් ඉතාමත් වාසිදායක පිහිටීමක්. මෙතනින්ද මම සාකච්ඡා කරන පිහිටීම් වලදී වැඩි විස්තරයක් සාකච්ඡා කරන්නේ නැහැ. මම ඔයාලට අවස්ථාව දෙනවා උත්තරේ හොයන්න. වීඩියෝ එක නවත්තලා ඊට පස්සේ මම උත්තරේ කියනවා. ඔන්න මේ පිහිටීමේදී නම් සුදු පිළට ඇදීම වාරේදී. හරි. මම හිතනවා උත්තරේ හොයාගන්න ඇති කියලා වීඩියෝ එක නවත්තලා. හරිම සරල පිහිටීමක් මේක. මෙතනදී අපිට ප්‍රධාන තරජනයක් හඳුනා ගන්න පුළුවන් knight cut f7 check ප්‍රහාරය. මේක තමයි පළවෙනි forcing move එක අපි දකින්නේ. හැබැයි ඒක ඉවත් කරන්න වෙනවා. ඒ කියන්නේ අපිට forcing move එක සලකන්න බෑ. h6 කොටුවේ knight වල f7 කොටුව ආරක්ෂා කරලා තියෙන නිසා. ඒ වගේම අපි අපේ queen වරකින් කැපුවොත් g pawn රායෙන් කපන්න පුළුවන්. ඊට පස්සේ අපි knight රායෙන් f7 කොටුවේ ඉන්න pawn gap වල කියන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට හිතන්නේ නැති මම දැන් කිව්වේ වැරදි දෙයක් නේද කියලා. එහෙනම් හිතනවනම් ගොඩක් හොඳයි. මොකද knight cut f7 එතකොට checkmate එකක්. ඒ හින්දා g pawn රායෙන් ගන්න බෑ. හරි දැන් අපි බලමු queen වරෙන් ගත්තොත් මොකද කරන්න කියලා. අපි සරලව ට්‍රේඩ් කරනවා. ඒත් knight cut f7 ඇදීම. එදින එතකොට මම හිතනවා මේ උත්තරය ආයි තම ඉක්මනින් හොයාගන්න ඇති කියලා. සරලව f7 කොටුවේ ආරක්ෂකය ඉවත් කරනවා. කැපීමක් සිදු කළා. forcing moves වලට තන දෙන deflection එක වට භාවිත කරන්න පුළුවන්. දැන් මොකද වෙන්නේ? මෙතන සිදු වෙන queen වරේ අරගෙන යන්නේ e7 වගේ කොටුවකට. හැබැයි කැපුවොත් මේ විදිහට checkmate වෙනවා. ඒ වගේම තමයි queen වරෙන් කැපුවොත් මේ දෙයම තමයි knight cut f7 කළු පිළ රජතුමා checkmate වෙලා. ඉතින් මෙතනදී fork එකක් තියෙනවා, family fork එකක් තියෙනවා. ඒ වුණාට checkmate එක තමයි වැදගත් වෙන්නේ. ඊට අමතරව තව මොනවද ට්‍රේඩ් කරන්න පුළුවන් අපි කෝ queen e7 කියලා. දැන් මොකද කරන්නේ? queen cut g7 ඇදීම f7 කොටුවේ ආපහු අපි තර්ජනයක් සිදු කරනවා. එදින් මෙතනදී rook f8 වගේ ඇදීමක් උත්සාහ කරන්න පුළුවන්. දැන් අපිට හරිම සරලව knight වරය පිටිපස්සට ගන්න පුළුවන්. අපේ පිහිටීම අපි අවශ්‍ය විදිහට සකස් කරගෙන ඉවරයි. එදින් මේ පිහිටීම විශ්ලේෂණය කරලා බලන්න සුදු පිළට ඉතාමත් පහසු ජයග්‍රහණයක් තියෙනවා. අපි යමු ඊළඟ පිහිටීමට. ඔන්න අද වීඩියෝදී මම කතා කරන අන්තිම පොසිෂන් එක සුදු පිළටයි ඇදීම වාරයේ හිමි වෙලා තියෙන්නේ. අපිට ඩිෆ්ලෙක්ෂන් යටතේ තවත් පොසිෂන්ස් තියෙන පිහිටීම් SHS යන YouTube channel එකේ නොමිලේ සාකච්ඡා කරන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මට අනිවාර්යයෙන්ම දැනුම් දෙන්න. මම ඔයාලට සරලව හඳුන්වා දීමක් තමයි සිදු කරේ අද වීඩියෝ එකෙන් ඩිෆ්ලෙක්ෂන් කියන chess tactic එක සම්බන්ධව. ආ chess පොරේ මේ පොසිෂන් එක හදාගෙන පොඩ්ඩක් හොයලා බලන්න සුදු පිළ කොහොමද ට්‍රේඩ් කරන්න ඕන කියලා. අපිට එක ඇදීමක් තියෙනවා. bishop cut h7 check එක මම හිතනවා මේක හොයාගන්න ඇති. checkmate එකක් තියෙනවා. මොකද knight වරයට මේ කොටුව ආරක්ෂා කරගන්න බැරි නම් h7 කොටුව checkmate එකක් තියෙනවා. knight වරය ආරක්ෂා කරලා තියෙනවා මෙතන. h8 කොටුව knight වරයට knight වරයක ආරක්ෂාව සල්සලා තියෙනවා. එතකොට bishop ටත් knight ආරක්ෂාව සල්සලා තියෙනවා. ඉතින් එතකොට හරිම සරලව checkmate එකක් තියෙන්නේ h7 කොටුවේ f6 කොටුවේ ඉන්න කළු පිළේ knight වර මේ පිහිටීමේදී නැත්නම්. හැබැයි එයා ඉන්නවා. එතකොට අපි කරන්න ඕන මොකද? මේ ඉත්තව මේ කොටුවෙන් අයින් කරන්න ඕන. විශේෂයෙන්ම h7 කොටුවේ ආරක්ෂාවෙන් අයින් කරන්න ඕන. අපි කරන්නේ තර්ජනයක් එකතු කරන එක forcing move එකක් එකතු කරනවා. මොකද්ද මේ forcing move එක? මම හිතනවා අහන්න ඇති කියලා. queen h5 දී. දැන් අපි check ප්‍රහාර දෙකක් සිදු කරන තර්ජනය කරනවා. අපි හිතමු මෙයා ට්‍රේඩ් කරා කියලා h6 අදී. මොකද knight ගෙන් ගන්න බෑ queen ව checkmate එකක් නිසා.
ඉතින් ඒ හින්දා අපි හිතමු සරලව ක්‍රීඩා කරා කියලා h6 ඇදීම. දැන් මොකද කරන්නේ? අපිට පුළුවන් චෙක් ප්‍රහාරයක් කළා කරන්න knight cut h6 ක්‍රීඩා කරලා දැන් king h8 ක්‍රීඩා කරොත් knight h f7 ඩබල් චෙක් එකක් මම ඩබල් චෙක් කරන SHS යන YouTube channel එකේ වෙනම වීඩියෝ එකකදී කතා කරලා දිනවා. ගිහලා බලන්න ඒ වීඩියෝ එක. මෙතන king g8 වල පස්සේ ඊටම සරලව queen g8 කරගෙන queen h8 කරගෙන checkmate. එතන ඒ හින්දා යදීම ක්‍රීඩා කරන්න බෑ. ඉතින් එතකොට g pawn rank ගත්තොත් මොකද කරන්නේ? අපිට ක්‍රීඩා කරනවා queen g6 check එක. then king h8 වලට පස්සේ queen h7 checkmate. එයි b2 කොටුවේ ඉන්න bishop මෙන්න මේ knight වරයාව pin කරලා තියෙනවා. එදින එහෙනම් knight ගෙන් queen ගන්න බෑ. checkmate එක. කල්ප රජතුමා checkmate එක. එතන අද වීඩියෝ එකේදී මම deflection කියන මෙන්න මේ සරල chess tactic එක සම්බන්ධව පිළිටීම් තුනක් සාකච්ඡා කරා. තවත් පිළිටීම් messages යන YouTube channel එකේ normally සාකච්ඡා කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම මට පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. වෙනත් ඔයාලට ඕන දැනගන්න ඕන chess පාඩමක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. එදින දවස් මම එක දිගට වීඩියෝ අප්ලෝඩ් කරගෙන ගියා. දවස් දෙකක් විතර මට වීඩියෝස් අප්ලෝඩ් කරගන්න බැරුණා වගේ මේ තාක්ෂණික දෝෂයන් නිසා. ඊට පස්සේ ඔන්න ඉදිරියට වීඩියෝස් එනවා. කොහොම හරි සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන්ම ඩවුන්ලෝඩ් කරන්නේ නැතුව බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. එදින් මම කියපු double check pin discover attack discover check සම්බන්ධ playlist එක මම වීඩියෝ එක අන්තිමට දාලා තියෙනවා. ඔයාලට ඒ ඔක්කොම එකපාර බලන්න පුළුවන්. මේ වීඩියෝ ටික YouTube එකෙන් බලන්න. මේ වීඩියෝ එක like කරන්න කැමති නම් ඒ වගේම ඔයා මේ deflection කියන chess tactic එක පළවෙනි පාර්ට් උනා ඉගෙන ගන්න. මට අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. එද අපි තවත් වීඩියෝ එකේ හම්බෙමු. SHS Academy YouTube channel එකේ.